අදත් ඔයාලට චූටිම චූටි වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. මාළු වර්ග ටික තමයි අද නම් මම වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න හදන්නේ. ඉතින් අපේ ෂොප් එකේ දැනට තියෙන මාළු මෙන්න මේගොල්ලෝ. ඉතින් මේ ඉන්නේ යාළුවනේ ටෙට්‍රා කියන මාළු වර්ග ටික තමයි. ඉතින් බලන්නකෝ එයාලගේ ලස්සන එයාලා එහාට යනවා මෙහාට යනවා හිතටත් මාර සැහැල්ලුයි. මේ වගේ මාළුන් දිහා බල බල ඉන්නකොට. ඉතින් ටෙට්‍රාලා විතරක් නෙවෙයි සුදු ගුරාමිලත් ඔයාලට පේන්න තියෙනවා. බලන්න ඔයාලට පේනවද කියලා මේ සුදු ගුරාමිලත් ඉන්නවා ඒ අතරේ. ඉතින් මේ තියෙන එක ජාතියක්. ඉතින් තව මාළුවෝ ඉන්නවා අපේ මෙන්න මේගොල්ලෝ. මෙයාලටත් කියනවා ටයිගර් බාබ්ස්ලා. ඉතින් මේ බලන්නකෝ ටයිගර් බාබ්ස්ලාගේ ලස්සන එයාලත් හරිම ලස්සන මාළු ජාතියක්. මෙයාලත් රෙඩ් ටයිගර් බාබ්ස්ලා. ඉතින් හරිම ලස්සනයි යාළුවනේ මේ මාළු. මේ විදිහට වීඩියෝ කරලා චුට්ටක් පැහැදිලි අඩුයි. ඒ වුණාට ඇස් දෙකට දකිද්දි මාරම මාරම ලස්සනයි. ඉතින් මේ ඉන්නේ රෙඩ් ටයිගර් බාබ්ස්ලා. මේ ඉන්නේ චූටියටම චූටියේ කවුද මේ නියෝන් ටෙට්‍රාලා. ඉතින් හරිම ලස්සනයි යාළුවනේ මේගොල්ලොත්. එයාලා ගොඩක්ම චූටි. ඉතින් මේ විදිහට දැක්කට මෙයාලා ඇත්තටම දකිද්දි මාරම ලස්සනයි. මෙයාලා මාළු ජාතිය චූටි. ඉතින් මේ වගේ මාළුත් අපිත් එක්ක ඉන්නවා යාළුවනේ. හරිම ලස්සනයි. මෙන්න මෙයාලා කවුද බලමුද? මෙයාලා ඒන්ජල්ලා. ඉතින් මේ අපිත් එක්ක ඉන්න ඒන්ජල්ලා. මේ වගේ ලස්සන මාළු ඉන්නවා. බලන්න මෙයාලා හරිම ලස්සනයි. මේ කාෆ්‍රා. ඉතින් මෙයාලත් මාරම ලස්සනයි. ඉතින් මේ මම ඔයාලට ගෙනාවේ අපේ කඩේ අපේ ෂොප් එකේ ඉන්න මාළු ටිකක් තමයි. මෙන්න මේ සුදු පාටට ඉන්නේ මෙයාලා නම් ගප්පි ජාතියක් යාළුවනේ. ඉතින් මාරම ලස්සනයි. ඉතින් අද මම මේ වීඩියෝ එක කළේ මාළු ටිකක් එකතු කරගෙන. ඉතින් මගේ ෂොප් එකේ ඉන්න මාළු ටිකක් තමයි මම මේකට එකතු කරගත්තේ. ඉතින් තව අලුත් ජාතියේ මාළු ටිකක් ඉන්නවා. මං ඒ ටික නම් ගොඩක් දැම්මේ නෑ යාළුවනේ. මේ වගේ චුට්ටක් තමයි දැම්මේ. ඉතින් මේ වගේ තවත් චූටිම චූටි වීඩියෝ එකක් අරගෙන මම ආයෙමත් එන්නම් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් තව ගොඩක් දේවල් තියෙනවා අපිට මාළු කෑම ජාති වර්ග ඔයාලට පෙන්වන්න පුළුවන් අපිට. තව ගොඩක් දේවල් තියෙනවා. මං ඒවත් තව වීඩියෝ එක චූටිම චූටි වීඩියෝ එකක් අරගෙන ආයෙමත් මම එන්නම් යාළුවනේ. ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්..